ඔන්න ඉතින් අද මම පැස්ටා එකක් හදන්න යන්නේ කිරි රසට. ඒ කියන්නේ white sauce එක. මම මීට කලින් පැස්ටා රෙසිපි දෙකක් කළා. ලංකාවේ ක්‍රමයට අපිට කටසැරට කන විදියටයි ඉතාලි ක්‍රමයටයි. ඉතින් අද මේක ගොඩක් හොඳයි දූ දරුවන්ට වගේම කොයි කාටත් ගොඩක් කිරි රසයි. ඉතින් ඔයාලා හදලා බලන්න. දැන් බලමු අපි මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. මම මෙතන අරන් තියෙනවා පැස්ටා ග්‍රෑම් 250ක්. ඒ වගේම තක්කාලි 500ක් විතර අරගෙන තියෙනවා. බෙල් පෙපර් එකක් අරන් තියෙනවා. මාළු මිරිස් කරල් දෙකක් තියෙනවා. සුදු ලුණු ගෙඩි 3-4ක් තියෙනවා. ඒ වගේම අම්මිරිස් කරල් 3-4කුත් තියෙනවා. ගම් මිරිස් කුඩු මේස හැන්දයි, කෑලි මිරිස් මේස හැන්දයි, ලුණු කුඩු ටිකක් මෙතන තියෙනවා. ඒ වගේම පොල් තෙල් මේස හැන්දි 3-4ක් තියෙනවා. පාන් පිටි මේස හැන්දි දෙකක් තියෙනවා. බටර් හරි මාගරින් හරි මේස හැන්දි දෙකක් තියෙනවා මෙතන. ඒ වගේම කිරි. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් කඩෙන් ගන්න තියෙනවා ගන්න මිලිලීටර් 500ක්. එහෙම නැත්නම් ගෙදර කිරි පිරි දාලා කිරි ටිකක් හදාගන්න මිලිලීටර් 500ක්. ඉස්සෙල්ලා මම තක්කාලි ටිකේ පොත්තේ යවා ගන්න ඕන හින්දා මේ විදිහට උතුරන වතුරකට දැම්මා. මේ විදිහට දාලා ලිප ඔෆ් කරලා වහලා තියුවම මේක ස්කින් එක අයින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ටිෂු එකක් වගේ පොත්තක් තියෙනවා. ඒක අයින් කරගන්න තමයි මෙහෙම කරන්නේ. තක්කාලි වල තව නැටි වගේ තියෙනවා නම් කළු වෙලා තියෙනවා නම් කෑලි ඒවත් මේක වම්ම කඩලා අයින් කරගන්න. ඊට පස්සේ අපිට තක්කාලි පේස්ට් එක හදාගන්න තමයි මේ හදන්නේ. මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ මේ විදිහට වතුර දාන්න නැතුව. අපි ඉක්මනින් බලමු. white sauce එක තමයි දැන් හදාගන්න යන්නේ. ඒකට මම බටර් මේස හැඳි දෙක දැම්මා මේ විදිහට. මද ගින්නෙන් තමයි මේක කරගන්න ඕනේ low heat එකකින් වගේ. මේ විදිහට බටර් ටික දිය කරගන්න. බටර් නැත්තම් මාගරින් ගන්න. ඊට පස්සේ පාන් පිටි. මේ තියෙන පාන් පිටි මේස හැඳි දෙක මම මේ විදිහට දාලා මේක මේ විදිහට මිශ්‍ර කරගන්න ඕන. හොඳට හැඳි ගා ගන්න ඕනේ. අඩිය අල්ලන්න දෙන්න එපා. ඒ වගේම පාන් පිටි වල තියෙන අමු ගතිය නැති වෙනකන් මේක හොඳට හැඳි ගා විනාඩි 3-4ක් මේ විදිහට ඝන වෙනකන් හදාගන්න. දැන් චූට්ටක් ලිප වැඩි කරගන්න. කිරිවල කිරි ටික ටිකෙන් ටික දාලා මේ පාන් පිටි බටර් ටිකයි හොඳට මිශ්‍ර කරගන්න. ඔක්කොම මේක සැරේ කිරි ටික දාගන්න එපා. එතකොට දී කරගන්න කරදරයි. අපි ටික ටික මේ විදිහට දාගමු. දැන් හොඳට දිය වෙලා තියෙන්නේ. ඊට පස්සේ ලිප මීඩියම් සයිස් එකේ තියාගන්න. ඊට පස්සේ මම ගම්මිරිස් කුඩු මේස හැන්දෙන් ටිකක් මේකට දානවා භාගයක් විතර. ලුණු කුඩු ටිකක් දානවා. ඔයාලට පුළුවන් රස බලන්න ඕන නම් ඉතින් ගෑස් ප්‍රශ්නේ මට ගොඩක් කරදර කළා. මම ඊට පස්සේ කරන්ට් එකෙන් වැඩ කරන ලිපක් ගත්තා. ඒ වුණාට ඒකත් රත් වෙනවා ගොඩක් අඩුයි. ඉතින් මේ විදිහට ඝන වෙනකම් මේක හැඳි ගාලා උයා ගන්න ඕනේ. මේක white sauce එක. මේකත් පැත්තකින් තියමු. තක්කාලි පියුරි එකත් හරි. ඊට පස්සේ මේ තියෙන මම කපාගත්තු ද්‍රව්‍ය ටික ලුණු, මාළු මිරිස්, බෙල් පෙපර්, එතකොට ඒ ටික මේ ගන්නට කපාගත්තා. සුදු ලුණු ටික හීනියට කපාගත්තා. මේ තියෙන අම්මිරිස් ටිකත් හීනියට කපාගෙන ඉතින් ඒ අවශ්‍ය ටික මේ තියෙන්නේ. දැන් අපි පැස්ටා ටික තඹ ගමු ඊගාවට. වතුර එකක් උතුරන්න තියලා ඒකට පොල් තෙල් ටිකකුයි ලුණු කුඩු ටිකකුයි දාලා තව චුට්ටක් රත් වෙන්න අරින්න. ඉතින් ලිපේ ප්‍රශ්නේ මට බලපෑවේ මේක කරන්ට් එකෙන් වැඩ කරන ලිපක්. අලුත් පිට ගත්තාම ඒක රත් වෙනවා ගොඩක්ම අඩුයි. ඉතින් ගොඩක් වෙලා ගියා මට මේක ඔයාලට හදන්න ගෑස් නැති හින්දා මම මේකේ තමයි හදන්න ගත්තේ. දැන් ඔන්න පැස්ටා ටික තැම්බිලා මම ලිපෙන් බාගත්ත. මේ විදිහට කපලා බලනකොට ටක් ගාලා කැපෙනවා නම් හයිය නැතුව පැස්ටා තැම්බිලා. ඉතින් මේ වාජනේ තාමත් දාපු තෙල් චුට්ටක් ඉතුරු වෙලා තියෙනවා. වතුරට දාපු මම ඒක රත් වෙන්න ඇරලා ඊට පස්සේ පොල් තෙල් මේස ඇඳි 3ක් විතර මේ විදිහට දාගත්තා. ඉතින් ඔයාලට මේකට ඔලිව් තෙල් ගන්න තියෙනවා නම් ගොඩක්ම හොඳයි. මේක හදන්න නියමම තෙල් එක තමයි ඔලිව් තෙල්. ඊට පස්සේ හීනියට කපාගත්තු සුදු ලුණු ටික දාගන්න චොප් කරගත්තු ඒවා ටික. ඊට පස්සේ බී ලුණු ගෙඩිය.
ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න මම අවශ්‍ය ද්‍රව්‍ය ටික හරියට මේකේ දාලා තියෙනවා. සිහින්ව ලියාගත්තු මිරිස් ටික ඊගාට දාගන්න. මේක හොඳට සුවඳ එනකන් රන්වන් පාට එනකන් බෙද ගන්න ඕනේ. ඊට පස්සේ ගම්මිරිස් කුඩු ටිකක් දාගන්න තව. ඉතින් ඔයාලට රස දැනෙන විදිහට මේවා එකතු කරගන්න පුළුවන්. ටිකක් මිරිස් සැර ඕනනම් තව ටිකක් දාගන්න. මම ලුණු කුඩු ටිකකුත් දැන් එකතු කළා. හොඳට මිශ්‍ර කරන්න. ඊට පස්සේ මම කපාගත්තු බෙල් පෙපර් ටික එකතු කරනවා. ඉතින් ඔයාලට තව පාටින් ගන්න තියෙනවා නම් එකතු කරන්න. කහ පාට එක තියෙනවා, කොළ පාට එක තියෙනවා. එහෙම නැත්නම් මේවා මොනවත් නැත්නම් අපේ මාළු මිරිස් හොඳයි. ඊට පස්සේ තක්කාලි පියුරේ එක, තක්කාලි පේස්ට් එක මේ විදිහට හදාගත්ත එක දාගන්න. මේක හොඳට දාලා කලවම් කරලා බුබුලු වෙන සයිස් එක එනකන් ඉන්න ඕන. මට මේ ලිපේ ප්‍රශ්නේ හින්දා ඔයාලට ඒක හරියටම පෙන්වන්න බෑ. ගොඩාක් වෙලා ගියා මට. ඊට පස්සේ කෑලි මිරිස් ටික දාගන්න. මාළු මිරිස් කෑලි ටික ඊළඟට හොඳට මිශ්‍ර කරන්න. මේක හොඳට මිශ්‍ර කරලා බුබුලු වගේ එනකොට තමයි ඉතුරු ඒවා දාගන්න ඕනේ. දැන් හදාගත්තු white sauce එක. මේක අපි වටේට මේ විදිහට දාලා එකතු කරගන්න ඕනේ. අපේ පැස්ටා එකේ විශේෂත්වය තමයි මේ white sauce එක. ඉතින් ගොඩාක් රසයි මෙහෙම පැස්ටා එක හදපුවම. මේක දාලා හොඳට මිශ්‍ර කරන්න. මීඩියම් හීට් එකේ ලිප තියාගන්න. ගොඩක් ලිප වැඩි කරගත්තොත් එහෙම ඉක්මනට මේක අඩිය අල්ලයි. ඊට පස්සේ ලුණු රස බලලා තව ලුණු ටිකක් මදි නම් දාගන්න. ඊට පස්සේ තඹගත්තු පැස්ටා ටික මේ විදිහට එකතු කරගන්න. ඉතින් හරිම ලේසි. අපිට white sauce එකයි තක්කාලි පේස්ට් එකයි කලින් හදාගත්තම පැස්ටා ටික තැම්බෙන තියලා මේ විදිහට දාගන්නයි තියෙන. ගෙදර තියෙන මිරිස් ටිකක් ලුණු ටිකක් කපලා දාලා මේක හදාගන්න පුළුවන් ඉක්මනින්ම. ඉතින් දැන් මේ අපේ වැඩේ ඉවරයි. ඉතින් මේ විදිහට මේක මිශ්‍ර කරන්න. ඉතින් දැන් හරි ඔන්න සූදානම් අපේ white sauce pasta එක. මේක pink sauce pasta කියලාත් කියනවා. ඉතින් රෝස පාට වෙනවා. තක්කාලි ගොඩාක් රතු පාට නම් මේ sauce එක හරිම ලස්සනයි, හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. ගොඩාක් රසයි. රාත්‍රී කෑමකට ඉතාමත්ම සුදුසුයි. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක් මම ප්‍රාර්ථනා කරනවා.